මුද්දක් තිබුණේ නැද්ද? Was there not a ring? Was there not a ring? මුද්දක් තිබුණේ නෑ. There was not a ring. මුද්දක් තිබුණේ නෑ. There was not a ring. දැන් ඔයාට කියන්න ඕනේ නම් යම්කිසි දෙයක් තිබුණේ නෑ. යම්කිසි කෙනෙක් හිටියේ නෑ. එහෙමයි කියලා කියන්න ඕන නම් ඔයා කියන්න ඕන there was වලට not ආදේශ කළා. එතනින් පස්සේ තමයි පොතක් තිබුණේ නෑ. There was not a book. පිරිමි ළමෙක් හිටියේ නෑ. There was not a boy. ගසක් තිබුණේ නෑ. There was not a tree. පන්සලක් තිබුණේ නෑ. There was not a temple. අතීත කාලේදී යම් කිසි දෙයක් තිබුණේ නෑ කියන්න, යම් කිසි කෙනෙක් හිටියේ නෑ කියන්න අපි දෙයා එක was කියන උපකාර ක්‍රියාව ආදේශ කළා ඊට පස්සේ not add කරලා තමයි කියන්න ඕන. අතීත කාලේදී යම් කිසි දේවල් ගොඩක් හරි යම් කිසි පුද්ගලයන් ගොඩක් හරි යම් කිසි දේවල් තිබුණේ නෑ කියන්න, යම් කිසි පුද්ගලයන් හිටියේ නෑ කියන්න අපි යොදාගන්නේ were කියන උපකාර ක්‍රියාව. There were not boys. පිරිමි ළමයි හිටියේ නෑ. පිරිමි ළමයි කියන්නේ ගොඩක්. ඒක නිසා තමයි were යොදලා අතීත කාලෙන් එකතු කරලා කියලා තියෙන්නේ. කෙනෙක් නම් was යොදනවා අතීත කාලේටයි. ගොඩක් නම් were යොදනවා. There were not trees. ගස් තිබුණේ නෑ. There were not temples. පන්සල් තිබුණේ නෑ. There were not persons. මිනිස්සු හිටියේ නෑ. There were not keys. යතුරු තිබුණේ නෑ. එතකොට ඔයාට තේරුණානේ දැන් යම්කිසි දේවල් ගොඩක් තිබුණේ නෑ. යම්කිසි පුද්ගලයන් ගොඩක් හිටියේ නෑ කියන්න දෙයා එක were එකතු කරලා not කියන නෙගටිව් ෆෝම් එක එකතු කරලා අපි කියන්න ඕන. යම්කිසි පුද්ගලයෙක් හිටියා. යම්කිසි දෙයක් තිබුණා කියලා කිව්වට පස්සේ අපි පාවිච්චි කරා was. There was a boy. පිරිමි ළමයෙක් හිටියා. There was not a boy. පිරිමි ළමයෙක් හිටියේ නෑ. එතකොට අපි දැන් මේ කතා කරන්නේ was there not a boy. පිරිමි ළමයෙක් හිටියේ නැද්ද? යම්කිසි දෙයක් හෝ යම්කිසි කෙනෙක් යම්කිසි දෙයක් තිබුණේ නැද්ද? යම්කිසි කෙනෙක් හිටියේ නැද්ද කියලා අහන්න අපි භාවිතා කරනවා was එක දෙයා පාවිච්චි කරලා ඊට පස්සේ not ආදේශ කරනවා. ඊට පස්සේ අදාළ පුද්ගලයා හරි අදාළ දෙය හරි යොදනවා. Was there not a tree? ගහක් තිබුණේ නැද්ද? Was there not a boy? පිරිමි ළමයෙක් හිටියේ නැද්ද? Was there not a person? මිනිසෙක් හිටියේ නැද්ද? Was there not a temple? පන්සලක් තිබුණේ නැද්ද? Was there not a key? යතුරක් තිබුණේ නැද්ද? There were boys. පිරිමි ළමයි හිටියා. There were not boys. පිරිමි ළමයි හිටියේ නෑ. Were there not boys? පිරිමි ළමයි හිටියේ නැද්ද? ඉන්නේ කාරණාවට තමයි අපි එන්න හදන්නේ. දැන් boys කියලා කිව්වම එක්කෙනෙක් නෙමෙයි ගොඩක්නේ. ඒක නිසා තමයි අපි ඊතරට ආදේශ කරන්න ඕන were කියන ප්‍රකාර ක්‍රියාව. ගොඩක් නම් were කියන ක්‍රියාව අතීත කාල ක්‍රියාව යොදන්න ඕන. යම්කිසි දේවල් ගොඩක් හරි යම්කිසි පුද්ගලයන් ගොඩක් හරි හිටියේ නැද්ද තිබුණේ නැද්ද කියලා අහනවා නම් අපි අහන්න ඕන were කියන උපකාර ක්‍රියාව මුලට අරගෙන ඊට පස්සේ දෙයා ආදේශ කළා ඊට පස්සේ not. were there not boys? පිරිමි ළමයි හිටියේ නැද්ද? were there not trees? ගස් තිබුණේ නැද්ද? were there not temples? පන්සල් තිබුණේ නැද්ද? were there not keys? යතුරු තිබුණේ නැද්ද? were there not persons? මිනිස්සු හිටියේ නැද්ද? ඉතින් ඔයාට තවත් පැහැදිලි වෙවි මම වාක්‍ය කීපයක්ම උදාහරණ විදිහට දීලා තියෙනවා. ඒකත් ඔයා ඉවර වෙනකම්ම බලන්න. ඒ වගේම ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම share කරන්න. ඒ වගේම මම මගේ Facebook link එක මම දාලා තියෙනවා description එකේ. ඒකත් බලන්න. ඒකෙත් මම වැදගත් දේවල් වචනවල තේරුම්, ඒ වගේ වටිනා කියන වාක්‍ය, ඒ වගේ දේවල් ගොඩක් මම ඇතුළත් කරලා තියෙනවා. ඒකත් follow කරන්න. කොට්ට pillows කොට්ට there are pillows. කොට්ට තියෙනවා. there are pillows. කොට්ට තියෙනවා. beds ඇඳන් beds ඇඳන් there are not beds. ඇඳන් නැහැ. there are not beds. ඇඳන් නැහැ. fans විදුලි පංකා fans විදුලි පංකා are there not fans? විදුලි පංකා නැද්ද? are there not fans? විදුලි පංකා නැද්ද? computers පරිගණක computers පරිගණක there were computers. පරිගණක තිබුණා. there were computers. පරිගණක තිබුණා. there were not bed sheets. ඇඳ ඇතිරිලි තිබුණේ නෑ. there were not bed sheets. ඇඳ ඇතිරිලි තිබුණේ නෑ. bed sheets. ඇඳ ඇතිරිලි. bed sheets. ඇඳ ඇතිරිලි. iron එක iron එක
were there not irons iron තිබුණේ නැද්ද were there not irons iron තිබුණේ නැද්ද envelope ලියුම් කවරය envelope ලියුම් කවරය is there not an envelope ලියුම් කවරයක් නැද්ද is there not an envelope ලියුම් කවරයක් නැද්ද ladder ඉනිමග ladder ඉනිමග there is a ladder ඉනිමගක් තියෙනවා there is a ladder ඉනිමගක් තියෙනවා trousers දිග කලිසම් trousers දිග කලිසම් there were trousers දිග කලිසම් තිබුණා there were trousers දිග කලිසම් තිබුණා helmet හිස් වැසුම helmet හිස් වැසුම there is a helmet හිස් වැසුමක් තියෙනවා there is a helmet හිස් වැසුමක් තියෙනවා glasses වීදුරු glasses වීදුරු there are glasses වීදුරු තියෙනවා there are glasses වීදුරු තියෙනවා teachers ගුරුවරු there are teachers ගුරුවරු ඉන්නවා there are teachers ගුරුවරු ඉන්නවා students ශිෂ්‍යයන් ඉන්නවා there are students ශිෂ්‍යයන් ඉන්නවා there are students questions ප්‍රශ්න there are questions ප්‍රශ්න තියෙනවා there are questions ප්‍රශ්න තියෙනවා players ක්‍රීඩකයන් there are players ක්‍රීඩකයන් ඉන්නවා there are players ක්‍රීඩකයන් ඉන්නවා friends යාළුවන් there are friends යාළුවන් ඉන්නවා there are friends යාළුවන් ඉන්නවා mountains කඳු there are mountains කඳු තියෙනවා there are mountains කඳු තියෙනවා housewives ගෘහණියන් there are housewives ගෘහණියන් ඉන්නවා there are housewives ගෘහණියන් ඉන්නවා vehicles වාහන there are vehicles වාහන තියෙනවා there are vehicles වාහන තියෙනවා fathers පියවරුන් there are fathers පියවරුන් ඉන්නවා there are fathers පියවරුන් ඉන්නවා king රජතුමා there is a king රජතුමෙක් ඉන්නවා there is a king රජතුමෙක් ඉන්නවා queen රැජින there is a queen රජිනක් ඉන්නවා there is a queen රජිනක් ඉන්නවා patient රෝගියා there is a patient රෝගියෙක් ඉන්නවා there is a patient රෝගියෙක් ඉන්නවා ඉංජිනේරුවා there was an engineer ඉංජිනේරුවෙක් හිටියා there was an engineer ඉංජිනේරුවෙක් හිටියා letters ලියුම් there are letters ලියුම් තියෙනවා there are letters ලියුම් තියෙනවා books පොත් there were books පොත් තිබුණා there were books පොත් තිබුණා church පල්ලිය there was not a church පල්ලියක් තිබුණේ නැහැ there was not a church පල්ලියක් තිබුණේ නැහැ pictures පින්තූර there were not pictures පින්තූර තිබුණේ නැහැ there were not pictures පින්තූර තිබුණේ නැහැ temple පන්සල there is a temple පන්සලක් තියෙනවා there is a temple පන්සලක් තියෙනවා prince කුමාරයා there was a prince කුමාරයෙක් හිටියා there was a prince කුමාරයෙක් හිටියා red saree රතු සාරිය is there a red saree තියෙනවද is there a red saree රතු සාරියක් තියෙනවද movies චිත්‍රපටි are there not movies චිත්‍රපටි නැද්ද are there not movies චිත්‍රපටි නැද්ද kites සරුංගල් were there not kites සරුංගල් තිබුණේ නැද්ද were there not kites සරුංගල් තිබුණේ නැද්ද guava pear is there not a guava pear ගෙඩියක් නැද්ද is there not a guava pear ගෙඩියක් නැද්ද rings මුදු are there not rings මුදු නැද්ද are there not rings මුදු නැද්ද flower මල is there not a flower මලක් නැද්ද is there not a flower මලක් නැද්ද trees ගස් are there not trees ගස් නැද්ද are there not trees ගස් නැද්ද
beautiful girls ලස්සන ගෑනු ළමයි. beautiful girls ලස්සන ගෑනු ළමයි. were there not beautiful girls ලස්සන ගෑනු ළමයි හිටියේ නැද්ද? were there not beautiful girls ලස්සන ගෑනු ළමයි හිටියේ නැද්ද?